මම ආවේ රාජාංගනේ පැරකුම්පුර ඉඳලා. මම දැනට ඉංග්‍රීසි බැංක් එකට ඇවිත් දවස් 8ක් වෙනවා. ඒ එන දවසේ අපිට එක්සෑම් එකක් තිබුණා. ඒ එන දවසේදී චෙක් කරේ අපේ මෙතෙන්ට එනකොට අපේ තිබුණු නොලෙජ් එක. ඉතින් මේ තියෙන්නේ මම එදා එක්සෑම් එක දවසේ ලියපු පේපර් එක. ඒකේ තියෙන පොඩක් පොඩි ප්‍රශ්න. සාමාන්‍යයෙන් ඇයි වැඩ කරන්නේ කොහෙද? ඒ වගේ පොඩි පොඩි ප්‍රශ්න තිබුණා. ඉතින් මට දුකයි මම ඒ වගේ පොඩි ප්‍රශ්න වලටත් වැරදි ආන්සර්ස් තමයි දීලා තිබුණේ. ඉතින් මට ගොඩක් සතුටුයි අද අටවෙනි දවසේ වෙනකොට අපිට සිංහල තහනම් කරලා තියෙනවා. අද දෙකහමාරෙන් පස්සේ මෙතන ඉන්න කිසිම ස්ටුඩන්ට් කෙනෙක් සිංහල වලින් කතා කරන්නේ නෑ. ඊයේ අපි දවසේ අපි ලොකු කතාන්දර ඡේද පිටින් අපි ඉංග්‍රීසියෙන් ලිව්වා. ඒ තැනට එනකන් අපිව පත් කරලා තියෙනවා. ඉතින් මේ වගේ පොඩි වාක්‍යයක්වත් ලියන්න බැරුව ආව මම අද ඡේද පිටින් ඉංග්‍රීසියෙන් ලියනවා. මට ගොඩාක් සතුටුයි මම ඉන්න තැන ගැන. ඒ ලෙවල් වලින් පස්සේ ඉන්න ඔයත් ඉංග්‍රීසි බැංක් එකට එන්න. ඔයා සිංහල විෂයට දක්ෂ නම් අනිවාර්යෙන් ඔයාට ඉංග්‍රීසි කතාවක එක් වෙන්න පුළුවන්. ඉතින් මං කියනවා ඉංග්‍රීසි බැංක් එකත් එක්ක ඔයා සම්බන්ධ වෙන්න කියලා. The English Bank. ඉංග්‍රීසි බැරිම අයට ලංකාවේ හොඳම තැන..